මෙන්න හෙලෝ, මෙන්න මේ වගේ අපි Microsoft Edge වලට ඇවිල්ලා මෙතන මේ Microsoft Edge වල මම මෙතන සර්ච් කරනවා MP3 music download කියලා. මෙන්න මේ වගේ free MP3 music download කියලා ER දාලා සර්ච් කරලා ඊට පස්සේ ඒක එහෙම පල්ලෙහාට යද්දි ගොඩක් ඒවා තියෙන පේනවා. පළවෙනි එක තෝරගන්න මේ free MP3 music download ඒක තෝරගෙන ඒක ක්ලික් කරාම, ඒ කියන්නේ පළවෙනි එක කියන්නේ මෙන්න මේ අයිකන් එක තියෙන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන දාන්න ඔයාට ඕන සින්දුව, ඒ කියන්නේ දැන් රාගිනී වගේ නම් ඒක ක්ලික් කරනවා. ඊට පස්සේ ඔන්න ඒකේ තියෙනවා මේ මෙතන වීඩියෝ එකක්. දැන් ලෝඩ් මෝර් කරලා අපිට තව ඒව ගන්න හැකි. ඒක නැතුව මේක මට දාගන්න ඕන. මං ඒකේ මේ ක්වොලිටියට අනුව ඒක අපිට කන්වර්ට් කරගන්න අඩුම ක්වොලිටි එකෙන් ගන්න නම් යටම එක, හොඳම ක්වොලිටි එකෙන් ගන්න නම් උඩම එක. දැන් ඒක ඇක්ටිව් වෙද්දි දැන් ඔන් ඩවුන්ලෝඩ් කියලා පෙන්නනවා. ඒක ක්ලික් කරාට පස්සේ මෙතන සයිඩ් එකෙන් පේනවා ඒක ඩවුන්ලෝඩ් වෙනවා. දැන් ඒක ඩවුන්ලෝඩ් කියන ෆයිල් එකට ගිහිල්ලා කියන මෙන්න මේ ෆයිල් එකේ උඩින්ම පෙන්නන්නේ රාගිනිය කියන මේ ෆයිල් එක. මේක දැන් අපිට එක්ක කට් දීලා හරි කොපි දීලා හරි පෙන් එකට ගිහිල්ලා ඒක පේස්ට් කරන්න පුළුවන්.